සුබ මධ්‍යහන ඔබ ස්වාධින් රූපවාහිනී දිවා ප්‍රවෘත්ති සමගින් මම සහන් උඩුව විදාන මම තාරකා විජේවර්ෂ ප්‍රථම නවදාහනේ ප්‍රධාන ප්‍රෝතේස රස්තල වෙත වසර 10කින් උසස් වීම් නොලැබූ පොලිස් කොස්තාපල් වරුන්ට උසස් වීම් කෝටියක මත්කුඩු සමග සැකකරුවෙක් පොලිස් තැලේ බදෝදීන්ට එරෙහිව මුසම්මිල්ගෙන් පොලිසියට පැමිණිලි රිෂාඩ් බදෝදී අමාත්‍යවරයා මේ ගිණුමකට ඩොලර් ලක්ෂයක් පසුගිය දින 52 ආණ්ඩු කාලයේදී බැරවලා තිබෙනවා සිංගිමලේ කන්දේ ගින්න නිවීමට විශේෂ කණ්ඩායම් ඉන්දීය කොංග්‍රස් නායකත්වයේ ගැන සාකච්ඡා දේශීය ප්‍රවෘත්ති වසර 10කින් උසස් වීම් නොලැබූ පොලිස් කොස්තාපල්වරුන්ට උසස් වීම් කඩිනමින් ලබා දෙන බව අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා ප්‍රකාශ කළා. කැබිනට් තීරණ දැනුම් දීම සඳහා ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. දීර්ඝ කාලයක් මේ රටේ පොලිස් සේවයේ කොස්තාපල්වරු විශාල පිරිසක් කිසිදු උසස් වීමක් නොලබා එකම සේවයේ ඉච්ඡා බංගත්ත තත්වයේ කටයුතු කරලා තිබෙනවා. ඒ නිසා ඒ සියලුම පොලිස් කොස්තාපල්වරයෙක්ටම අවුරුදු 10කට වඩා වැඩි කාලයක් කිසිදු උසස් වීමක් නොලැබූ විශාල සංඛ්‍යාවකට පොලිස් පරීක්ෂක සැරයෙන් තනතුරු පරීක්ෂක තනතුරු හා අනිත් උසස් වීම් සඳහා වෙන කැබිනට් පත්‍රිකාවකට අනුමැතිය ලැබුණා. සහල් මිල ස්ථාවරව පවත්වා ගැනීම සඳහා රජය විශේෂ ව්‍යාපෘතියක් ක්‍රියාත්මක කරන බවද අමාත්‍යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළා. අමාත්‍ය රමේෂ් පතිරණ මහතාද මෙහිදී අදහස් දැක්වුවා. පසුගිය කාලය තුළ සහල් මිල විශාල ලෙස ඉහළ යාමෙන් අතිමහත් බෞතර ජනතාවට පීඩාවක් ඇති වුණා. 2015 වර්ෂයේ වන විට ඉතා විශාල අතිරික්ත වී නිෂ්පාදනයක් ලංකාව ඇතුළේ තිබුණා. එනිසා ලෝක ඉතිහාසයේ පළවෙනි වතාවට අතිරික්ත වීතික මත්තල ගුවන්තොට වෙලේ ගබඩා කරන්න තරම් දැවැන්ත වී අතිරික්තයක් මහින්ද රාජපක්ෂ රජයේ කෘෂිකර්ම ප්‍රතිපත්ති යටතේ ඇති වෙලා තිබුණා. නමුත් ඉන් පසු 2015, 16, 17, 18, 19 කියන වර්ෂවල පෝර සානාධාරයේ කපා හැරීම, ගොවීන්ට අවශ්‍ය බීජ ලබා නොදීම, ගොවීන්ට සාධාරණ මිලක් නොලැබීම යනාදී හේතු කාරණා රාශියකට අතිරේකව කොමිසා ලාභ ලැබීමේ අරමුණින් හාල් තොග වශයෙන් විදේශයන්ගෙන් ආනයනය කිරීම කරන කොටගෙන මේ ලංකාවේ කෘෂිකර්මික ක්ෂේත්‍රය සම්පූර්ණයෙන් කඩා වැටුණා. ඒ නිසා ඒට දිගු කාලීන පිළියමක් වශයෙන් සහල් තොග අතිරික්තයක් තිබෙන අවස්ථාවලදී මිල පහත වැටෙන්නේ නැති වෙන ආකාරයට සහතික මිල යටතේ රජයේ මිලදීගෙන මිලදීගත් සහල් තොග මිනිවන්ගොඩ ගබඩා සංකීර්ණයේ ගබඩා කරලා තබාගෙන නැවත මිල ඉහළ යන අවස්ථාවක් ඇති වුණොත් ගබඩා කරපු තොග රජයේ විසින් මුදා හැරලා මිල පිළිබඳ ස්ථාවරත්වයක් ඇති කරන්න අවශ්‍ය මූල්‍ය ප්‍රතිපාදන ලබා දෙන්න කැබිනට් මණ්ඩලය විසින් අනුමැතිය ලබා දුන්නා. මේ රට සේවක අර්ථසාධක අරමුදලට දායකත්වය ලබා දෙන මිලියන 2.6ක් වූ මේ රට සේවක සේවකවන්ගේ ගිණුම් වලට අදාළ මුදල් බැරවන බව දැනගැනීමේදී මතුවී ඇති ගැටලු සාගතත්වයේ සැලකිල්ලට අරගෙන අදාළ ගිණුමට මුදල් මාසිකව බැරවන බව තමුන්ගේ දුරකථනය හරහා දත්ත ලබා ගැනීමේ ක්‍රමවේදයක් සකස් කර තිබෙනවා. රජයේ නිලධාරිනියක් සහ දේශපාලඥයෙකු අතර ඇතිවිච්ච මතවාදයක්. මෙහිදී නිලධාරිනිය කියනවා මම නීතියට මිස ඉන් පිට කිසිම දෙයක් කරන්නේ නැහැ. මේ මේක ඔබතුමා දකින්නේ මොන විදියටද? රජයයි ජනාධිපතිතුමයි අගමැතිතුමයි කැබිනට් මණ්ඩලයයි ඉන්නේ ඇය සමගයි. රටේ නීතියට අනුව යම්කිසි නිලධාරියෙක් නීතිය ක්‍රියාත්මක කරනවා නම් ජාතියේ ජාතික ආර්ථිකයේ යහපත තක පුද්ගලික අරමුණකින් තොරව එතකොට අපි ඉන්නේ ඒ නිලධාරිය ආරක්ෂා කළ යුතු කියන තැන. එක්සත් ජාතික පක්ෂයට තවදුරටත් කවුරුවත් තද්ද දෙන්නේ නැහැ. මොකද හේතුව ඒ අය පසුගිය කාලේ ගෙනිහිල්ලා කාර්යාල කාර්ය සහායකයාගේ පටන් අමාත්‍යාංශ ලේකම්වරයා දක්වා FCID එකේ බංකුවල වාඩි කරවල දෙන්න පුළුවන් අසාමාන්‍ය වද ප්‍රමාණයක් රාජ්‍ය නිලධාරීන්ට දීපු නිසානේ ඔවුන් ඡන්දයක් දෙන්නේ නැත්තේ. එතකොට රාජ්‍ය නිලධාරීන්ගේ ගෞරවය ආරක්ෂා වෙන ලෙස ඔවුන්ගේ ආරක්ෂාව සලසන්න ඕනේ. රුපියල් කෝටියකට වැඩි වටිනාකමින් යුත් හෙරොයින් සමග සැකකරුවෙකු ගල්කිස්ස ප්‍රදේශයේදී අත්අඩංගුවට ගත්තා. විශේෂ කාර්ය බලකාය සිදුකර වැළලීමකදී සැකකරු අත්අඩංගුවට ගැනුණේ.
ගල්කිස් පොලිස් වසමේ බඩෝවිට ප්‍රදේශය කළ මෙහෙයුමකදී හෙරොයින් කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 15ක් ළඟ තබාගත් සැකකරුවෙකුයි අත්අඩංගුවට ගැනුණේ. 22 හැරදිමෙන් පුත්කලයා බඩෝවිට ගල්කිස් ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. හෙරොයින් තුගේ වටිනාකම රුපියල් කෝටි 1ක්වන බව පොලිසිය ප්‍රකාශ කළා. සැකකරු ගල්කිස් මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. හැටන් සිංගිමලේ කන්දේ ගින්නක් හටගෙන තිබෙනවා. ආරක්ෂකංශ සහ වනජීවි නිලධාරීන් ගින්න නිවාදැමීමට මේවන විටත් කටයුතු කරමින් සිටිනවා. උඩරට දුම්රිය මාර්ගයේ තිගම දුම්රිය උමං මාර්ගයේ පිහිටා ඇත්තේ මෙම සිංගිමලේ කන්ද පාමුලයි. සිංගිමලේ කන්ද නැගෙනහිර වායුව ප්‍රදේශයේ ගින්න හටගෙන තිබෙන්නේ. වේලි කාලකුණි හේතුවෙන් ගින්න සීක්‍රෙන් කඳු මුදුන දක්වා පැතිර යමින් පවතින බව වනජීවි නිලධාරීන් පවසනවා. කිසියම් පිරිසක් මෙම රක්ෂිතයට ගිනි තබන්නට ඇති බවටයි හැටන් පොලිසිය සැක කරන්නේ. හැටන් පොලිසිය දික්කොයේ නගර සභාවේ ගිනිනවන ඒකකය හැටන් වන අඩවි කාර්යාලයේ නිලධාරීන් මෙන්ම ප්‍රදේශවාසීන් ගින්න නිවා තැමීමට මෙවැනි විටත් කටයුතු කරමින් සිටිනවා. නව පරපුරට අවශ්‍ය පරිදි අලුත් පාඨමාලා හඳුන්වා දී ඔවුන්ගේ අනාගතය සුරක්ෂිත කරන බව අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා. අම්පාර හාඩි තාක්ෂණික විද්‍යාලයේ නව ගොඩනැගිලි සංකීර්ණය සිසු අයිතියට පත්කිරීමේ අවස්ථාවට එක්වෙමින් අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා මේ බව සඳහන් කළා. 1956 වසරේදී මහාචාර්ය එවන් ඇලන් හාඩි මහතායි මෙම ආයතනය පිහිටුවා ඇත්තේ. නව පරිපාලන ගොඩනැගිලි සංකීර්ණය සඳහා රුපියල් මිලියන 305ක් වැය කර තිබෙනවා. නේවාසිකාගාරය සඳහා වැය කර ඇති මුදල රුපියල් මිලියන 90ක්. හාඩි තාක්ෂණ විද්‍යාලයේ අලුත් වෙඩියා කළ මාර්ග පද්ධතිය විරුද්ධ කෙරුණේද අමාත්‍යවරයා අතින්. මෙම විද්‍යාලයේ පාඨමාලා හැදෑරූ සිසුන්ට සහතික පිරිනැමීමද මීට සමගාමීව සිදු කෙරුණා. ජනාධිපතිතුමාගේ වැඩපිළිවෙලේ බලාපොරොත්තුව අධ්‍යාපනය හමාර කරන දරුවෝ ඉන්නවා. අධ්‍යාපනයේ සාමාන්‍ය පෙළ හමාර කරන දරුවෝ ඉන්නවා. අධ්‍යාපනයේ උසස් පෙළ හමාර කරන දරුවෝ ඉන්නවා. නමුත් ඒ හැම දෙනාටම සමහර විට විශ්වවිද්‍යාලයකට පිවිසෙන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා තමයි සමාන්තරව ගමන් කළ හැකි අලුත් මාර්ග සකස් කර ගැනීමේ කාර්යයට අපි ඒ හැම දරුවෙක්ම යොමු කරගන්න අලුත් වැඩ පිළිවෙලා මේ වසර තුළ දියත් කිරීමට ජනාධිපතිතුමා ප්‍රධාන ආණ්ඩුව දැන් සලසම් සකස් කරමින් යන්නේ. පාර්ලිමේන්තු මන්ත්‍රී ශ්‍රියානි විජේවික්‍රම මහත්මිය ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. COVID-19 හෙවත් කොරෝනා වෛරසය වැළඳීමෙන් ගෙවි ගිය පැය 24 තුළ පමණක් මියගිය සංඛ්‍යාව 242කින් ඉහළ ගොස් තිබෙනවා. වෛරසය පැතිරුණු හුබේ පළාතිනුයි මෙම සංඛ්‍යාව වාර්තා වුණේ. මේ අනුව මියගිය ගණන 1360 දක්වා ඉහළ ගොස් තිබෙන බවයි විදෙස් මාධ්‍ය වාර්තා කරන්නේ. COVID-19 වෛරසයේ ආසාදිතින් සංඛ්‍යාව 14,000කින් ඉහළ ගොස් ඇති අතර ලෝපුරා පුද්ගලින් 60,062 එම වෛරසයේ ආසාදිනී වී තිබෙනවා. ලෝපුරා රටවල් 28කට අධික සංඛ්‍යාවක් වෛරසයට ගොදුරු වී ඇති බව සඳහන්. ලෝක සෞඛ්‍ය සංවිධානයේ දිනපතා පවත්වන සාකච්ඡාවේදී සඳහන් කර ඇත්තේ මෙම වෛරසය ලොවට භයානක වෛරසයක් බවයි. මෙය ත්‍රස්තවාදී ක්‍රියාවකටත් වඩා බලවත් වීමට හැකි බවයි ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධානි ටෙඩ්‍රෝස් ගෙබ්‍රියසියස් කියා සිටින්නේ. පවතින තත්ත්වය හමුවේ චීනයේ ෂැංහයි නුවර පැවැත්වීමට නියමිතව තිබූ ගොන්ෆි ෆෝමියුලා 1 තරගාවලිය කල් දමා තිබෙනවා. එම තරගාවලිය අප්‍රේල් 19 වනදා ආරම්භ වීමට නියමිතවයි තිබුණේ. එමෙන්ම ස්පාඤ්ඤයේ බාසිලෝනා නගරයේ පැවැත්වීමට නියමිතව තිබූ ලෝක ජංගම සම්මේලනයේද අත්හිටවා තිබෙනවා. මේ අතර උතුරු කොරියාව COVID-19 වෛරසය මැඩ පැවැත්වීම සඳහා එරටට පැමිණ සංචාරකින් මාසයක් පුරා නිරෝධායනය කරනවා. මේ අතර චීනය හොංකොං සහ මැකාබෝ විදේශ කටයුතු නව ප්‍රධානීන් පත්කිරීමට කටයුතු කර ඇති බවයි චීන මාධ්‍ය වාර්තා කළේ. චීනයේ වුහාන් නගරයේ කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රධානියාද ඉවත් කර ඇති අතර නව ප්‍රධානීකු පත් කර තිබෙනවා. SARS වෛරසය පැතිර ගිය කාල සීමාවට වඩා COVID-19 වෛරසය හේතුවෙන් ලෝක ආර්ථිකයට දැඩි බලපෑමක් එල්ල වී ඇති බවද ලෝක ආර්ථික විශේෂඥයින් පෙන්වා දෙනවා. වෛරසයේ බලපෑමෙන් ලෝක තෙල් ඉල්ලුම 5 ගුණයකින් පහළ යා හැකි බවද ඔපෙක් සංවිධානය සැකපල කරනවා. බ්‍රිතාන්‍යයේ බන්ධනාගාරයට රැගෙන ආ රැඳවියන් දෙදිනෙකුටද මේ වෛරසයේ ආසාදිනී වී ඇති බව සඳහන්. COVID-19 වෛරසයේ ව්‍යාප්ත වීම වළක්වන ලෙසට ඉල්ලා දෙවියන්ට වන්දනාමාන කිරීමේ පූජාවක් පිළිබඳ මැලේසියාවෙන් වාර්තා වුණා. මාවතගම ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායක මොහමඩ් රිෆාන් මහතා ඇතුළු විශාල පිරිසක් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට සහාය දීමට ඉදිරිපත් වුණා. ජනාධිපතිතුමාගේ සහ අග්‍රාමාත්‍යවරයාගේ රට ගොඩනැගීමේ වැඩපිළිවෙලට සහාය දක්වමිනුයි මෙම පිරිස ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට සහාය පළ කළේ.
වයඹ පළාත් ආණ්ඩුකාර එච්.එම්. මුසම්මිල් මහතාගේ ප්‍රධානත්වයෙන් කුරුණෑගල පැවති හමුවකදී මෙම පිරිස පොදුජන පෙරමුණ සමග එක්ුණා. මෙහිදී අදහස් දක්වූ ආණ්ඩුකාරවරයා කියා සිටියේ මුස්ලිම් ජනතාව නියෝජනය කරන නායකින් මුස්ලිම් ජනතාව රවටා ඇති බවයි. මේ මිනිස් අපේ මුස්ලිම් මිනිස් මම දොස් කියන්නේ නෑ. අපේ මුස්ලිම් මිනිස්සු හිතුවා සජිත් ප්‍රේමදාස මහත්තයා දිරනවයි කියලා. සජිත් ප්‍රේමදාස මහත්තයාට සුවර් තිබුණේ නෑ. මම කියන්නේ ඒකට මේ රජය මුස්ලිම් ජනතාවගේ කේන්තියේ වෛරයෙන් බලන්නේ. මුස්ලිම් ජනතාවට ජනාධිපතිතුමා නැවතත් ආයාචනයක් කරනවා ඉන්න අපේ ආණ්ඩුව ශක්තිමත් කර. ගෝඨාභයකට උදු වෑන්නේ මෙන්න මේ වගේ කතන්දර කිව්වේ. මුස්ලිම් ජනතාව බිය ගැන්නුවා. තමන්ගේ දේශපාලන වාසිතක මේගොල්ලෝ දේශපාලන මුස්ලිම් නායකයෝ නෙමෙයි. මේගොල්ලෝ මුස්ලිම් දේශපාලන වෙළෙන්දෝ. හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාගේ ගිණුමට ඇමරිකා ඩොලර් ලක්ෂයක් බැරවීම සම්බන්ධයෙන් විමර්ශන ආරම්භ කරන ලෙස ජාතික නිදහස් පෙරමුණ ඉල්ලා සිටිනවා. ඒ සම්බන්ධයෙන් වන පැමිණිල්ලක් එම පෙරමුණේ මාධ්‍ය ප්‍රකාශක මොහමඩ් මුසම්මිල් මහතා පොලිස් මූලස්ථානයට අද බාර දුන්නා. පැමිණිල්ල බාර දීමෙන් අනතුරුව ඒ මහතා මාධ්‍ය වෙත මෙලෙස අදහස් පළ කළා. රිෂාඩ් බදෝදීන් අමාත්‍යවරයාගේ ගිණුමකට ඩොලර් ලක්ෂයක් පසුගිය දින 52 ආණ්ඩු කාලයේදී බැර වෙලා තිබෙනවා. ඒ සම්බන්ධයෙන් පොලිසියට ලිඛිත පැමිණිල්ලක් කිරීමට තමයි අද මම මේ පොලිස් මූලස්ථාන වැඩබලන පොලිස්පතිතුමාට අපි මේ සම්බන්ධයෙන් ලිඛිතව පැමිණිල්ලක් කරනවා මේ සම්බන්ධයෙන් විමර්ශනය කරන්න කියලා. රිෂාඩ් බදෝදීන් අමාත්‍යවරයා මේ වටේ ඉස්ලාමීය ත්‍රස්තවාදයත් එක්ක අන්තවාදයත් එක්ක එහෙට දේශපාලන ගුරුහරුකම් දෙමින් එහෙට දේශපාලන රැකවරණය දෙමින් හිටපු කෙනෙක් කෙනෙක් කවුරුත් දන්නවා. ඒ නිසා මේ මුදල් හුවමාරු වුණේ ඇයි? ඒ වගේම මේ මුදල් දෙවැනි වටේ ලක්ෂයේ යද්දී FBI ආයතනයෙන් මේක නැවැත්තුවේ ඇයි කියන එක සම්බන්ධයෙන් විමර්ශනයක් කරයි කියලා අපි පොලිස් මූලස්ථානයෙන් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම රිෂාඩ් බදෝදීන් අමාත්‍යවරයා පහුගිය දවසක මේ හෙළිදරව්ව කිරීමෙන් පස්සේ මාධ්‍ය හමුවේ කියලා තිබුණා ඔහු මේ ගැන දන්නේත් නැහැ, ඔහුට එහෙම ගිනුමකුත් නැහැ කියලා. අපි දන්න විදියට ඉබ්‍රාහීම්ගේ පුතාගේ කර්මාන්ත ශාලාවට තඹ ගියපු විදියත් රිෂාඩ් බදෝදීන් දන්නේ නැහැ. රිෂාඩ් බදෝදීන්ගේ සහෝදරියගේ නිවසේ බෝම්බකරුවන් දෙදෙනෙක් නැවතිලා හිටපු එකත් රිෂාඩ් බදෝදීන් දන්නේ නැහැ. රිෂාඩ් බදෝදීන්ගේ පක්ෂීය උපදේශකයෝ බෝම්බකරුවන් එක්ක සම්බන්ධ වෙයිම ගැන රිෂාඩ් බදෝදීන් දන්නේ නැහැ. ඒ වගේම සතොසෙන් වාහන අරගෙන සහරානල ප්‍රවාහනය කිරීම ගැන රිෂාඩ් බදෝදීන් දැනගෙන හිටියේ නැහැ. එනිසා මේ කිසිවක් නොදැන හිටපු රිෂාඩ් බදෝදීන් මේ ඇමරිකන් ගිනුම ගැනත් නොදැන සිටීම ගැන අපි පුදුමයටපත් වෙන්නේ නැහැ. රිෂාඩ් බදෝදීන්ට දන්නේ නැහැ කියලා පැනලා යන්න බෑ. මේ පිළිබඳව විමර්ශන නිසියාකාරයෙන් ක්‍රියාත්මක වෙද්දී ඒ තොරතුරු සියල්ල හෙළදරව් වෙද්දී අපි විශ්වාස කරනවා රිෂාඩ් බදෝදීන් මේරිකම කටුවාකැලේ ප්‍රදේශයේ නීති විරෝධීව බෞද්ධ මධ්‍යස්ථානයක් පවත්වාගෙන යන බවට පවසමින් පූජ්‍ය අනුරාධපුර අමුතුදම ස්වාමීන් වහන්සේ ආරම්භ කර තිබූ උපවාසය නතර කෙරුණා. එය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි මෙම මධ්‍යස්ථානය පිළිබඳ කඩිනමින් ක්‍රියාමාර්ගයක් ගන්නා බවට ආගමික කටයුතු අමාත්‍යාංශය ලබා දුන් පොරොන්දුවත් සමගයි. පූජ්‍ය අනුරාධපුර අමතතම ස්වාමීන් වහන්සේ උපවාසය ආරම්භ කළේ පසුගිය 6 වෙනිදායි. මීරිගම කටුවකැලේ ප්‍රදේශයේ පවත්වාගෙන යන නීති විරෝධී මධ්‍යස්ථානයක් මගින් බෞද්ධ කරුණු පවා විකෘති කරමින් ජනතාව නොමග යවන බවට පවසමිනුයි මෙම උපවාසය සිදු කෙරුණේ. එම මධ්‍යස්ථාන ඉවත් කිරීමට වහාම පියවර ගන්නා ලෙස අමතතම ස්වාමීන් වහන්සේ ඉල්ලා සිටියා. මේ පිළිබඳ වහාම සොයා බලන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ආගමික කටයුතු අමාත්‍යාංශයට උපදෙස් දුන්නා. මීරිගම කටුවාකැලේ පිහිටේ ධර්මායතනයේ මගින් සිදු කරන ආගමික කටයුතු පිළිබඳව නිසි පරීක්ෂණයක් සිදු කර සෛනිකායික බෞද්ධ උපදේශක සභාවේ උපදේශ ප්‍රකාරව ඉදිරි ක්‍රියාමාර්ග ගන්නා බව ගෞරව පූර්වකව දන්වා සිටිමි. මෙඩ ශාසනය ලැබි RPR අමරසිංහ බුද්ධ ශාසන සංස්කෘතික හා ආගමික කටයුතු අමාත්‍යාංශයේ ලේකම්. ඒ පිළිබඳ සඳහන් සංදේශයක් අමතදම ස්වාමින් වහන්සේ වෙත ලබා දීමට කටයුතු කිරීමත් සමගයි උපවාසය අත්හැරීමට උන්වහන්සේ පියවර ගත්තේ. දැන් වපන්නා දෙන්න ඕන රජයටත් ජනතාවටත් මහානායක ස්වාමින් වහන්සේලා අවවාදයක් කරපුවාම අනුශාසනා කරපුවාම ඒ වක්‍රියාවට නංගන අධිකාරියක අඩුපාඩුවක් තියෙනවා. ඒක වහාම කරගන්න තමයි මේක මම මේ පදනමක් කරගත්තේ. මෙරට විදුලි අවශ්‍යතාව 100%කින් ආවරණය කිරීමට විදුලි බල මණ්ඩලය විශේෂ වැඩපිළිවෙලක් ආරම්භ කර තිබෙනවා. පළාත් කිහිපයක විදුලි බල ආවරණය සම්පූර්ණ කර තිබුණද ප්‍රදේශ කිහිපයක සමස්ත විදුලි බල ආවරණය 100% දක්වා ළඟා වී නොමැති බව විදුලි බල අමාත්‍යාංශයේ පවසනවා.
කොළඹ ගම්පහ කළුතර ගාල්ල මාතර හම්බන්තොට සහ මහනුවර දිස්ත්‍රික්වල විදුලි බල ආවරණය සම්පූර්ණ කර තිබෙනවා. අනුරාධපුර පොළොන්නරුව කෑගල් ඇතුළු දිස්ත්‍රික් කිහිපයක විදුලි බල ආවරණය සම්පූර්ණ කිරීම සඳහා නව වැඩපිළිවෙළ ආරම්භ කර තිබෙනවා. මේ පිළිබඳ විශේෂ සාකච්ඡාවක් අමාත්‍ය මහින්දමරවීර මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ශ්‍රී ලංකා වාස්තු විද්‍යාචින්ගේ ආයතනයේ සංවිධාන කරන ආකිටෙක් 2020 ප්‍රදර්ශනය ලබන 20 වෙනිදා සිට 23 වෙනිදා දක්වා බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවේදී පැවැත්වෙනවා. මෙවර ප්‍රදර්ශනය සංවිධාන කරන්නේ 38 වෙනි වරටයි. මෙහි සමාරම්භක උත්සවය 19 වෙනිදා පැවැත්වීමට නියමිතයි. සමාජවාදී ජනතා පක්ෂයේ සංවිධාන කළ මාධ්‍ය හමුවක් බොරැල්ල කොමියුනිස්ට් පක්ෂ කාර්යාලයේදී පැවැත්වුණා. දියුගුණසේකර මහතා ඇතුළු නියෝජිතින් කිහිප දෙනෙකු මෙම මාධ්‍ය හමුවේදී අදහස් දැක්වූපා. සම්මානිත මහාචාර්ය සුනිල් ආරියරත්න මහතා අධ්‍යක්ෂණය කරන කදිර දිව්‍යරාජ සිංහල චිත්‍රපටය පිළිබඳ මාධ්‍ය දැනුවත් කිරීමේ හමුව රන්මිහිතන්න ටෙලිසිනමා ගම්මානයේදී පැවැතුණා. දේවකතා සාහිත්‍යයේ මිනිස් දුවක් විවාහ කරගත් දෙවියෙකු සම්බන්ධයෙන් මෙම චිත්‍රපටය නිර්මාණය කර තිබෙනවා. ආචාර්ය රවි ලීනගේ මහතා නිෂ්පාදනය කරන චිත්‍රපටය සඳහා රංගන ශිල්පී සම වීර්මාණි ඇතුළු රංගන ශිල්පීන් රැසක් දායකත්වය ලබා දෙනවා. රත්නාලංකා ආරක්ෂක ආයතනයේ 13 වන සංවත්සරය වෙනුවෙන් ලේ දන් දීමේ පින්කමක් නරයින් පිට ජාතික රුධිර මධ්‍යස්ථානයේදී පැවැත්වුණා. පස්වන වරටයි මෙය සංවිධානය කෙරුණේ. ශ්‍රී ලංකා නීති විද්‍යාලයේ වාර්ෂික ත්‍යාග ප්‍රධානෝත්සවය අගවිනිසුරු ජයන්ත ජයසූරිය මහතාගේ ප්‍රධානත්වයෙන් එම විද්‍යාලයේ ප්‍රධාන ශාලාවේදී පැවැත්වුණා. 2018 වසරේ නීති විභාග සමත් හා බාහිර අංශවලින් දක්ෂතා දැක්වුවන් වෙනුවෙන් සාතික හා සම්මාන මෙහිදී පිරිනැමුණා. ශ්‍රී ලංකා මුඛ හනු හා මූණ පිළිබඳ ජාත්‍යන්තර ශල්‍ය වෛද්‍ය දිනයේ අදටදී තිබෙනවා. ඒ පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවක් කොළඹදී පැවැත්වුණා. විකෘති මුහුණ ප්‍රකෘතිමත් ක්‍රම යන තේමාවෙනුයි මෙවර එම දිනය සමරනු ලබන්නේ. සෞඛ්‍ය මාත්‍යංශයේ පළමු රට සංගීතාන කරන හෙද සමීක්ෂණ වැඩමුළුවක් බත්තරමුල්ල වෝටර්සේ ජීදී පැවැත්වුණා. හෙද නිලධාරීන් හෙද පර්යේෂණ සඳහා යොමු කිරීමේ වැඩමුළුවේ අරමුණයි. සෞඛ්‍ය මාත්‍යංශයේ අතිරේක ලේකම් වෛද්‍ය සේවා විශේෂඥ වෛද්‍ය සුනිල්ත අල්විස් මහතාගේ ප්‍රධානත්වයෙන් වැඩමුළුව පැවැත්වුණා. ඒ සමගින් ස්වාධීන රූපවාහිනී දිවා ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ දවසක්. www.itnnews.lk